අද මේ වීඩියෝවෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ මේ දවස්වල ප්‍රසිද්ධම වාහන වර්ග දෙකක් වෙන WagonR රථය වගේම Celeriox රථය ගැන. තාමත් බජට් ඩ්‍රයිව් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, මෙරතු පඩ බටන් එක ක්ලික් කරන්න, එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. මේ වාහන වර්ග දෙක ප්‍රමාණයෙන් එක සමාන වගේ පෙනුනත් මේවා එන්ජින් කැපැසිටි අතින් බැලුවාම Celeriox එක සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. Celeriox එකට 1000cc එන්ජින් කැපැසිටි එකකුත් WagonR එකට 700 එන්ජින් කැපැසිටි එකකුත් යුක්ත වෙනවා. ඉතින් ඒ අතින් බැලුවාම සෑහෙන ලොකු පිකප් එකක් මේ අනුව Celeriox වාහනයට හම්බ වෙනවා. මේ වාහන දෙකේ ඉඩකඩ ඒ වගේම සැප පහසුව අතින් බැලුවොතින් WagonR රථයට හම්බ වෙන්නේ ප්‍රමුඛ ස්ථානයක්. WagonR රථයේ පසුපස අසු නිතිරියට පසුපසට ගැනීමේ හැකියාව නිසා පසුපස ආසනයේ ගමන් කරන අයට මනා වැඩි ලෙග් ස්පේසින් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ අතින් බැලුවොතින් ලෙග් ස්පේසින් සහ ඉඩකඩ අතින් සහ සැප පහසුව අතින් ජපානයේ නිෂ්පාදිත WagonR රථයට හම්බ වෙන්නේ ප්‍රමුඛ ස්ථානයක්. ඉතින් මේ වාහන දෙක මාකට් එකේ බ්‍රෑන්ඩ් නිව් මිලදී ගැනීමක් කරනවා නම් මේ වාහන දෙකටම හම්බ වෙලා තියෙන එක සමාන මිලක්. ඒ කියන්නේ ලක්ෂ 32කට ආසන්න මුදලකට මේ වාහන දෙකම බ්‍රෑන්ඩ් නිව් මාකට් එකේ මිලදී ගන්න පුළුවන්. නමුත් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක බැලුවොතින් අපිට ලක්ෂ 26 ඉඳලා Celereo රථයත් WagonR රථය ලක්ෂ 29 ලක්ෂ 30 ඉඳලත් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වාහන දෙක මිලදී ගැනීමෙන් පසු නඩත්තුව ගැන සලකා බැලුවොතින් WagonR රථයට සෑහෙන මුදලක් යට කරන්න වෙනවා. WagonR රථයේ තියෙන අමතර කොටස් වල තියෙන ඉහළ මිල අධිකත්වය නිසා බොහෝ අයට මේ WagonR රථය මිලදී ගන්නවට දෙපාරක් හිතන්න වෙලා තියෙනවා. ඉතින් Celereo රථයේ ඉන්දියාවේ නිෂ්පාදිත රථයක් වන නිසා Celereo රථයේ අමතර කොටස් වලට වැඩි වීදමක් යන්නේ නැහැ. මිල්ඩ් හයිබ්‍රිඩ් වර්ගයේ එන්ජින් එකකින් යුත් WagonR රථයට සුසුකි සමාගම පවසන ආකාරයට ලීටර් එකකින් කිලෝමීටර් 30කට ආසන්න ප්‍රමාණයක් ගමන් ගන්න පුළුවන්. නමුත් කොළඹ පදින වාහනවල නගරාසන්නයේ පදින වාහනවල ලංකාවේ නම් කිලෝමීටර් 13ක් 14ක් වගේ ප්‍රමාණයක් තමයි ලීටර් එකකින් ගමන් ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. නමුත් Celeriox රථයත් බැලුවොතින් කිලෝමීටර් 16ක් 17ක් ප්‍රමාණයක් කොළඹ නගරයේ ගමන් ගන්න පුළුවන්. මේ වාහන දෙකේ තියෙන ෆන්ක්ෂන්ස් එක බැලුවොතින් ෆන්ක්ෂන් අතින් ඉදිරියේම ඉන්නේ ජපානයේ නිෂ්පාදිත WagonR රථය. ෆුල් ඔප්ෂන් වාහනයක් වගේම සෙන්සර්ස් පද්ධතියකින් යුක්ත වෙනවා. ඒ හින්දා WagonR රථයේ ඔප්ෂන් ප්‍රමාණය Celeriox රථයේ ඔප්ෂන් ප්‍රමාණයට වඩා වැඩි. ඔප්ෂන් අතින් WagonR රථයේ ඉදිරියෙන් ඉන්නවා. ඉතින් ලංකාවේ සාමාන්‍ය පවුලකට ගැලපෙන්නේ මේ වාහන දෙකෙන් මොකද්ද? අපිට ආකාර දෙකකට මේ වාහන දෙක වර්ග කරන්න පුළුවන්. භාවිතයේදී නඩත්තුව සලකා බැලුවොතින් අඩු නඩත්තුවත් එක්ක අඩු මුදලකට සාමාන්‍ය අඩු මුදලකට ගන්න පුළුවන් වාහනයක් විදිහට Celeriox රථය හඳුන්වා දෙන්න පුළුවන්. සුව පහසුවත් එක්ක ඉඩකඩත් සමග සාමාන්‍ය පෙනුමකට හයිබ්‍රිඩ් ඔප්ෂන් එකත් එක්ක බැලුවොතින් WagonR රථයට හම්බ වෙන්නේ හොඳ ස්ථානයක්. ඉතින් මේ විදිහට තමයි මේ වාහන දෙක අපිට සංසන්දනය කරන්න පුළුවන් වෙන්නේ මාකට් එකේ Celeriox එකත් එක්ක WagonR එක. මේ වාහන දෙකම අපිට මිලදී ගන්න පුළුවන් BMW ආයතනයෙන්. ඒ වගේම WagonR රථය පුද්ගලික වාහන ආනයන කරුණුත් ලංකාවට ගෙන්වීම කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහන දෙක සංසන්දනය කරන්න පුළුවන් වෙන්නේ. වාගෙත් මේ WagonR එකක් හරි Celeriox එකක් හරි මිලදී ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් යාළුවෙක්ට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තාමත් බජට් ඩ්‍රයිව් සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් YouTube එකේ සර්ච් කරන්න බජට් ඩ්‍රයිව් කියලා සබ්ස්ක්‍රයිබ් කරන්න මේ channel එක. ඒ වගේම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම notification එකක් ගෙන්න ගන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කරන්න. follow කරන්න පුළුවන් Instagram එකේ, මේ වගේම Facebook එකෙන් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක්.